ලංකාවේ කලා ක්ෂේත්‍රය තුළ ඉන්න අතිශය දක්ෂ රංගන ශිල්පියෙක් තමයි කුමාර තිරිමාදුර කියන්නේ. ඕනෑම සංකීර්ණ චරිතයකට උපරිම සාධාරණයක් ඉටු කරන්න පුළුවන් ඔහු තමන්ගේ ජීවිතේ තවත් එක් සුවිශේෂී කඩඉමක් පසුගියදා පහු කළා. ඒ තමයි තමන්ගේම දානය මහන්සියෙන් අලුත්ම වාහනයක් මිලදී ගැනීම. මේ අලුත්ම වාහනය ගත්ත සතුට සමරන ගමන් ඔහු තමන්ගේ සමාජ මාධ්‍ය ගිණුමේ හැමෝගේම හිත්වලට වදින හරිම සංවේදී ඒ වගේම කාටත් ආදර්ශයක් ගන්න පුළුවන් අපූර්ව සටහනක් එක් කරලා තිබුණා. කුමාර තිරිමාදුර තැබූ ඒ සංවේදී සටහනයි මේ. මිනිස්සු විවිධ කතා කියාවි. අපිට ඒව නවත්තන්න බැහැ. ඒත් මට එක දෙයක් ගැන හොඳටම විශ්වාසයි. කාගෙන්වත් සතයක්වත් හොරකම් කරන්නේ නැතුව, කාටවත් වංචා කරන්නේ නැතුව මගේම මහන්සියෙන් තමයි මා මේ ගමන ආවේ. දැන් මට තවත් අලුතින් අත් කරගන්න කියලා ලොකු ලොකු දේවල් ඉතුරු වෙලා නැහැ. මගේ පවුලේ අයත් එක්ක සතුටෙන් නිදහසේ ඉතිරි කාලය ගත කරන්න ලැබෙනවා නම් මට ඒ හොඳටම ඇති. මම මේ පෝස්ට් එක දාන්නේ කාටවත් කිසිම දෙයක් ඔප්පු කරලා පෙන්වන්න නෙමෙයි. අඩුම තරමේ එක් පුද්ගලයෙක් හරි මේකෙන් ජීවිතේ ආදර්ශයක් ගනීවි කියලා හිතාගෙනයි. ඔබ කරන දේ අවංකව කරන්න, මහන්සි වෙලා වැඩ කරන්න, කාටවත් බොරු කරන්න වංචා කරන්න යන්න එපා. එතකොට අපිට අපේ හෘද සාක්ෂියට එකඟව ජීවත් වෙන්න පුළුවන්. කලා ක්ෂේත්‍රය ඇතුලේ කිසිම ආඩම්බරකමක් නැති නිහතමානී රංගන ශිල්පියෙක් විදිහට කුමාර තිරිමාදුරගේ මේ ගමන තරුණ පරපුරටත් ලොකු ආදර්ශයක්.